ආයුබෝවන්. ඔන්න ටක් ගාලා වීඩියෝ එකට අද අරගෙන යනවා. ඉක්කාවක් හැදිලා තියෙනවා නම් ඉක්කාව ටිකක් දීර්ඝ වෙලාවක් තියෙනවා නම් ඒක ටිකක් අමාරුයි නම් දරා ගන්න බැරුව අද කරුණු දෙකකින් ඒ ගෙදරදීම ඉක්මනට පිළියෙල කරගන්න පුළුවන් කරුණු දෙකකින් මේ වටිනා වීඩියෝ එකක් ඒ විදිහට බොහොම කෙටියෙන් විස්තර ලබා දීමට කටයුතු කරනවා. වතුර වීදුරුවකට දෙහි ඇඹුල් සීනි දමා ටික ටික බොන්න. මේ ක්‍රමයෙනුත් ඉක්කාව ඉක්මනින් නතර කරගන්නට පුළුවන්. ඒ වගේම අමු ඉඟුරු, කිතුල් හකුරු මී පැණියෙන් අඹරා ටික ටික කන්න. මේ ක්‍රමවේද දෙක භාවිතා කරලා බලන්න ඔබට ඉක්කාවක් ඔව් මේ වීඩියෝ එක බලන ගමන් ඉක්කාවක් තිබෙනවා නම් වේවා, නැතහොත් මතක තබා ගන්න ඉක්කාවක් හැදී ටික වෙලාවක් පවතිනවා නම් මේ ක්‍රමවේද දෙක භාවිතා කරන්න. ඔබට සුබදායී දවසක් වේවා. මේ මෙවැනි වීඩියෝ ඉදිරියටත් නැරඹීමට මගේ YouTube channel එක subscribe කරලා වීඩියෝ එකක් දාපු සැනින් නැරඹීමට බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න. ස්තුතියි.